Welcome to Travel Dream. අද අපේ වීඩියෝ එක Dartmoor National Park. Discovering nature, wildlife and heritage is a big part of enjoying a trip to Dartmoor. Waterfalls are breathtaking places and you have 4 beautiful waterfalls to choose from Dartmoor. Hi guys, welcome to Travel Dream YouTube channel. සාදරයෙන් පිළිගන්නවා ඔබ හැමෝම. ඉතින් අද අපි ආවා Dartmoor National Park එකට. ඉතින් අද අපි ආවා දියැලක් බලන්න. දියැලේ නම තමයි Whitelady. ඉතින් අපි කලිනුත් මම හිතන්නේ Whitelady ගැන වීඩියෝ එකක් කරා. ඉතින් අද වෙනස්ම අත්දැකීමක් Dartmoor National Park එක. ඉතින් අපි ගිහින් බලමු Dartmoor National Park. හායි අපි දැන් ඉන්නේ දියැලට ටිකක් ළඟයි මේ පේන දියැලේ ඉඳන් පල්ලෙහාට එන වතුර පාර කැලේ මැදින් තමයි යන්නේ. ඔව් දැන් අපි යනවා ඉස්සරහට. යන් අපි ඉස්සරහට ගිහින් බලමු. අද පොඩ්ඩක් වැස්ස දවසක්. ඉතින් ඒත් අපි යනවා දියැල බලන්න. යන පාර ළඟයි අපිට සද්ද ඇහෙනවා ඉස්සරහා මේ වොටර්ෆෝල් එකේ වැටෙන සද්ද. දැන් නම් වොටර්ෆෝල් එකට ළඟයි කියනවා සද්ද ඇහෙනවා හොඳටම. පොඩි වොටර්ෆෝල් කරනවා. කාරණා. වතුර පාරක් වැටෙනවා. ජීවිතේ පළවෙනි වතාවට ඇපල් ගහක් දැක්කා. ඒ ඇපල් ගහ ගාවට යන්න හදන්නේ. ඔන්න ඇපල්. හැබැයි තව පැහිලා නැහැ. පැහිලා නැහැ. හායි. අපි දැන් මිතව ඉස්සරහට යන ගමන් ඉන්නේ. අද මේ අර පොඩ වැස්ස නිසා මේ අපිට බලන්න තිබ්බ ගොඩක් තැන් බලන්න බැරි වුණා. මොකද ඒවයි පාරවල් පහලා. ඉතින් අපි දැන් තව මේ අපි දැන් මේ බලපු වොටර්ෆෝල් එකේම ටිකක් උඩ හරිය බලන්න තමයි යන්නේ. කියලා බලමු ඉතින් ඉස්සරහට. කොහොම වුණත් මේ පැත්තම ලස්සනයි, view එකක් ලස්සනයි. ගොඩක් මේ තමයි අපි බලන්න අපු තැන මේ මැප් එක. අපි බැලුවේ මේ මිනිහ ටික මේ ඔක්කොම මේ හරිය ඔක්කොම වහලාද මේ මොකද මේ වැස්සන හින්දා ඒ නිසා ඊට පස්සේ දැන් අපි දැන් බලන්න යන්නේ මෙන්න මේ ටික. අපි දැන් මේ පාර දිගේ තමයි යන්නේ.
hi welcome travel dream. ඉතින් අර අපි කලින් කිව්වේ waterfall එක බලන්න යනවා කියලා අපිට ඉතින් වැස්ස නිසා ගහක් කැඩලා කියලා ඒ පැත්තේ යන්න බැරි වුණා. ඊට පස්සේ දැන් අපි ආපහු අනිත් පැත්තෙන් ආවා. ඉතින් අනිත් පැත්තෙන් ආවට පස්සේ මේ ඉතින් අර ලේඩි කෙනෙක් කිව්වා මේ පැත්තේ යන්න පුළුවන් බලන්න කියලා. ඉස්සරහට ගිහලා බලමු මේ පැත්තේ යන්න. මෙතන ලස්සන ටනල් එකක් තියෙනවා. ඉතින් මෙතන ගහලා තියෙනවා ෆෝල් එක නම. ඉතින් ෆෝල් එක යනවා. ඉස්සරහට යන්න බලන්න. Waterfall. එතන ගහක් තියෙනවා. ඉතින් මම අවුරුදු 100 වැඩි පාරක් මැද ගහක් මේ ගහ. මොකද කියන්න දන්නේ නැහැ. මේ Dartmoor National Park එකට ආවහම මට දැනෙන දෙයක් තමයි ලංකා සිංහරාජ වනාන්තරය වගේ. ඒ ෆීලින් එක දෙනවා. ඒ පරිසරය මේ වනාන්තරයේ තියෙනවා. ඉතින් මේකත් වනාන්තර පරිසරය national park එක. ඉතින් ඇත්තටම සිංහරාජ වනාන්තරය වගේ තමයි. waterfall එක තියෙනවා කියලා තමයි කියන්නේ. මේ බලපු waterfall එක Now you can see an attractive waterfall called Whitelady. ඔන්න අපි දියැල්ල බැලුවා. දියැල්ල බලලා දැන් අපි ආය උඩහට යනවා. ඉතින් තා උඩට යනවා. මම හිතන්නේ මේ දියැල්ල උඩට බලන්න දන්නේ නැහැ. එහෙනම් හිටපු තැනට යනවා දන්නේ නැහැ. මොකද්ද? යනවා ඉතින්. ඉස්සරහට අපි තවත් වීඩියෝ එකකින් Dartmoor National Park එකකින් හමු වෙමු. Thanks for watching. See you in the next video.
මං හිතනවා අද ඔයගොල්ලෝ අපේ වීඩියෝ එක එන්ජොයි කරා කියලා. ඉතින් ඔයගොල්ලෝ අපේ YouTube channel එක subscribe කරන්න, ඒ වගේම comment කරන්න. මොකද ඒ comment එක අපට ගොඩාක් වැදගත්. ඉතින් ඔබ හැමෝටම සුබ දවසක්. අපි නැවතත් වීඩියෝ එකකින් හම්බ වෙමු.